මල්ලි හෙලෝ. ඇහෙන්නේ නැද්ද? නෑ නෑ නෑ. නේ ඔයා ඇයි මල්ලි පැනල් ගහන්නේ ඔය කස්ටමර් එකේ දැන් ඔය කොච්චර ඔව් ඈ ඇයි ඔයා පැනල් ගහන්නේ ඈ මල්ලි? ඒ කි ඔයාගේ ප්‍රශ්නයක් ඈ. ඔයා පැනල් කාරයට ගැහුවා ඈ පැනල් නේ. ඇයි නෑ නෑ නෑ. ඈ ගේම් මල්ලි ඔව් දාන්න ඒවා මල්ලි ගේම් චාටර් වෙලානේ කස්ටම් එහෙම. ඇත්ත. ඔය ජරාව ගහන්න එපා මල්ලි රියල් හැකියාව ඔය ජරාව ගහන්න එපා මල්ලි. ඒක මහ බලු වැඩ මල්ලි. ඒකනේ. ඔයා ලයිව් වල ගහන්න එපා මල්ලි. ඇත්ත. මං ගහන්නේ. ඉතින් මේ දැන් ඔය ගැහුවනේ දැන්. ඔය අන්තිම එක හිටියා ඔක්කොම ඔයා පැනල් කාරයට ගැහුවනේ මල්ලි. ඔයා නේ අර ඔලු ගැහුවේ. දැන් ඒ. මම අන්තිමට නැග්ගා. යාළු වුණා මාත්. නෑ ඔය චාන්ස් නේ ගහන්නේ ඇත්ත කියන්නේ. නෑ මූ යවන්න එපා මල්ලි දැන්. ඔයාට පේනවනේ ලියොන් මල්ලි. මල්ලි හෙලෝ. ඔව්. ඇයි පැනල් ගහන්නේ ඇත්තටම? අනේ මං පැනල් නෙමෙයි. ඔයාට බොරු කියන්නේ නෑ මල්ලි දැන් අපි බලන්න හිටියේ මෙච්චර වෙලා බැක් වුණෙත් නෑ. මේ මල්ලි අවුල් ඈ. ඔයාට පේනවනේ මල්ලි ඉන්න තැන් අවුල් එහෙම. ඇත්ත කියන්නේ. ලයිව් වලට ඇවිල්ලා පැනල් ගහන එක අවුල් බා. මොකද ලියොන් ඇහෙන්නේ නෑ? මං එක දිගට ගෑවා පැනල් කාරයෙක්. බොරු කියන්න එපා මල්ලි. අපි බලන්න හිටියේ ඒක මෙච්චර නිසා වෙලා. පැනල් එක ඔන් කරේ. ඒක නිසාද ඔන් කරේ. නෑ පැනල් ඔන් කරේ නෑ විශ්ුනේ. ඔය වයස කීයද ඔයාට? 11. 11යි? හ්ම්. ප්‍රයිම් ලෙවල් කීයද මල්ලි ඇකවුන්ට් එක? තුන. ඔය ටොප් අප් කරනවා හැමදාම. හැමදාම නෑ ඉඳලා විතර ටොප්. ගම කොහෙද මල්ලි? කෑගල්ලේ. කෑගල්ලේ. ආ හයි. ඒ කියන්නේ ඔයා ඉස්කෝලේ හයේ නේ? ඔව්. ආ. අම්මට ටොප් අපුත් කරනවා. ගැම්මක් මරු තමයි ඩයල් එක. ගැම්මක් තමයි. ඔව් බං. මේ ආයි පැනල් ගහන්න එපා. ඔව් ඈ පැනල් ගහන්න එපා මල්ලි. ඔව් ඒක අවුල් කැත වැඩ මල්ලි. ගේම් එක සාධාරණව ගහන්න එපා. ඔව්. හරි ආයි ගහන්න නේ. හරි මේ try එකක් ඔව්, දාන්න. පොඩ්ඩක් ඉන්න, පොඩ්ඩක් ඉන්න මේ මල් යන්න එපා ඈ. පොඩ්ඩක් ඉන්න. යන්න එපා මල්ලි පොඩ්ඩක් ගහන්න. මල්ලි තව කවුද ඉන්නේ ඔයාලට? දැන් වැඩේ කරේ. දැන් වැඩේ. මල්ලි ගෙදර කට්ටිය නිදා ගන්න නැද්ද දැන්? ඒගොල්ලෝ නිදි. අම්මට ඔයා ඊතර දැහලා ඉන්න ඔයාට ඔයාට. ඒ thank you. මොකද්ද වැටුණා නේද ඔයාට වීක්ලි මෙම්බර්ෂිප් එකක්? අඩෝ thank you. මල්ලි අද විහිළුවක් කරේ ඈ. ඔයා පැනල් ගැහුවේ නෑනේ. ඔයා පැනල් ගැහුවේ නෑ. පැනල් ගැහුවේ නෑ. විහිළුවක් කරේ ඈ. ගණන් ගන්න එපා. ඔන්න මම දුන්නේ නෑ. ඔව් අපි try hard දුන්නේ ඈ. try hard දුන්නේ අර මේ අර පැනල් හිටිය කෙනෙක් හිටියානේ. එයාට ගැහුවොත් අපි කිව්වා දෙනවා කියලා. ඔයා තමයි එයාට ගැහුවේ. ගැහුවා කියන්නේ එයා ඔයාට දුන්නා. හැමෝටම ගහලා එයා ඔයාට දුන්නා. ඒක වෙනම ඔව්, කතාවක්. ඒක ඔයාට දුන්නා මල්ලි ඈ. ඒකට රෙස්පෙක්ට්. හරි සුපිරියක් මල්ලි ඈ. හරි thank you. වාසි හරි. ගණන් ගන්න එපා කිව්ව වචන වලට අපි නිකන් කිව්වේ. ඔව්, විහිළුවට කිව්වේ ඈ. අපි ඉතින් නිකන් කිව්වේ ගණන් ගන්න එපා. ඔව් ගියා නම් සෝරි ඈ. හරි. ටුම්. හරි..